බස්වත්ත සේවා ක්‍රියාත්මක වන්නේ නෑ දුර ගමන් ඒ අතරේ අත්‍යවශ්‍ය කාරණාවලට පමණයි ප්‍රවාහන පාසුකම් සැලසෙන්නේ හොඳයි දැන් අප සජීවීව සම්බන්ධ කරගන්නවා වාහන නියාමන බස්වත්ත ප්‍රවාහන සේවා හා දුම්රිය මැදිරියා මෝටර රථ කර්මාන්ත රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම් මහතා අමතුමනි සුබෝදෑසනක් ඔබතුමන්ට සුබෝදෑසනක් අපි කැමති පළමු ඔබතුමාගෙන් දැනගන්නට කොහොමද අදරත් ප්‍රවාහන පහසුකම් සැපයන ආකාරය මුලින්ම අපේ අපේ රටේ අනාගත පරපුර උසස් පෙළ කඩේම භාගයට පෙනී සිටින සිසුසුවියන් ගැන දූපතුන් ගැන මුලින්ම ඔබගෙන් දැනගන්න කැමති ඕන් වෙනුවෙන් ප්‍රවාහන පහසුකම් සලසා තිබෙන ආකාරය විශේෂයෙන්ම පෙළ විභාගයට පෙනී සිටින සිසුසුවියන් සඳහා प्रवाहनेध्यस्थान क्रियात्मक सीमा प्रवेश भौगोलिक बस गमनांत्य प्रवेश ये गमन वारेटीमुकर्णीय समय अभी सीमा मे दुर्गमन बस धावने के वर अभी उपदेश पारधि प्रदेश गमनागमन सेवा गमन वार उदाहरण नूर कोलंबटनाती पटंग गारेन मेकदी जनता प्रकाश कर जीवनोपाय सदा अत्यावश्य कटेतु सदा एडियत आयुतु कंडायम वेनुवेन कोई वगे क्रम वेदद अनुगमने करान मुकद पाउद्गलिक बास्वात दापनियान बोहो वेलावत मेदावस्तल गोडक दुरत आड़पान वेन इड़ती नो एवनी अवस्थापक्वल एंदिरनीती पनवा नेती अत्यावश्य कारना सदा तमन्गे राजकारियत वेडकटेतु वल्ट एलियत एन आय वेनुवेन अरगिन तीन क्रिया मार्ग मनो प्रदेश गमनांत्यमक्रियात्मक प्रदेश हर गमन लांगम क्रियात्मक प्रदेश वाल मगीम हो नगनीम बस्त सिद्ध नमूत प्रदेश हर उना नियमित गमनांत दक्वागिन प्रमाण अड़ी मनीषा मत बात सीमागरण मगिन प्रमाण अणु गमनांत सह गमने आरंभे अभिनीत्य नुमती स्थान ये बस ये आकार क्रियात्मक अभिनीत प्रदेश हर गमन कर मोटर प्रवाहन डिपार्टमेंट दिन अनेकुत विशेष व्यापार आगमन विगम
දෙපාර්තමේන්තුව වසා තිබියදී ජනතාව ගැන කල්පනා කරලා අපි මොකද දෙපාර්තමේන්තුව යුද්ධ කෙරුවා ජනතාව සේවයට නමුත් ඊයේ දිනේ ඇතිවෙච්ච තත්ත්වයේ හමුව නාරායන් පිට ප්‍රදේශය පැදුමීදී පනවපු කලාපයක් බවට පත් වීම නිසා නාරායන් පිට ප්‍රධාන කාර්යාලයේ පන්න අපිට සිද්ධ වෙලා තියෙනවා ඒ වගේම සුගේ ගුඩ ප්‍රවාහන වෛද්‍ය ආයතනය අපිට වාන්න සිද්ධ වෙලා තියෙනවා ඒ වගේම වේරහැර මොඩද ප්‍රවාහන දෙපාර්තමේන්තුවත් මොඩද ප්‍රවාහන වෛද්‍ය ආයතනය තවද නැවත දැනුම් දෙන තුරු වසා දාන්න සිද්ධ වෙලා තියෙනවා डिस्ट्रिक्ट लेखम कार्यालय वहलती අපේ දෙපාර්තමේන්තුවේ කාර්යාල සමහර දිස්ත්‍රික්ක වල වහන්න වෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ හැරුණකොට එදිරි නීතිය පනවා නැති දිස්ත්‍රික්ක වල මෝරද ප්‍රවාහන දෙපාර්තමේන්තුව මෝරද වෛද්‍ය ආයතනය ක්‍රියාත්මක වෙනවා. මෝරද ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ කටයුතු දිස්ත්‍රික් කාර්යාල හරහා කරගන්න පුළුවන් විදිහට අපි සමවේදයක් සකස් කරලා තියෙනවා. එක් දින සේවාව පමණ අපි සපයන්න වෙන්නේ නැහැ. उपदेश दी।